ආයිබෝවන් වාරණ ආනන්ද ජයකොඩි YouTube channel එක වෙනුවෙන් සාදරයෙන් ආදරයෙන් ගෞරවයෙන් සියලු දෙනා පිළිගන්නවා. අපි අද විශේෂ සාකච්ඡාවක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද 88 89 දවල භීෂණයේදී ටයර් ඡායෙන් බේරිලා ඒ වගේම වසර 26ක් තිස්සේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ගුරුවරයෙක් සහ විදුහල්පතිවරයෙක් වශයෙන් මේ නිදහස් අධ්‍යාපනයේ සුරකීම සඳහා ශිෂ්‍ය एक वशें इंदद्दित ඊට පස්සේ ගුරුවරයෙක් සහ විදුහල්පතිවරයෙක් වශයෙන් ඉඳද්දී මේ නිදහස් අධ්‍යාපනයේ සුරකීම වෙනුවෙන් අපේ රටේ දුවදරුවන් වෙනුවෙන් නිදහස් අධ්‍යාපනයේ සුරකීම වෙනුවෙන් පෙරමුණු ගත්තු චරිතයක්. ඔහු කවුරුත් දන්නවා සීදුව රද්දලුව දවිසමර විද්‍යාලයේ නිට්ටඹුව සංඝබෝධි මධ්‍යම විද්‍යාලයේ ජාතික පාසලේ විදුහල්පතිවරයා වශයෙන් තමයි සේවය කරලා දැන් බොහොම ටික කාලයකට ඉස්සෙල්ලා මාස කිහිපයකට ඉස්සෙල්ලා විශ්‍රාම ගත්තා. ඒ ලක්ෂ්මන් විජේරත්න මහත්මයා අයිබෝන්. ඔව් කියන්නකො බලන්න ඔබේ විශ්වවිද්‍යාල ජීවිතය බොහොම කෙටියෙන් 88 89 කැලණි විශ්වවිද්‍යාලයේ ආදි විද්‍යාර්ථියෙක් හැටියට ඔබ එදා නිදහස් අධ්‍යාපනයේ සුරකීම වෙනුවෙන් මොකද ගත්තු ක්‍රියාමාර්ග? ඇත්තටම ඒ වෙලාවේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ මේ ඉබාගාතේ ඒ අරගලයට ගියේ නැහැ. ඒ අරගලයට යන්න පාර කැපුවේ එවකට හිටපු පාලකයෝ. මොකද ඔවුන් කරපු තාමත්ම අසමජාතිම වැඩ නිසා තමයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ ඒ තත්ත්වයට පෙරළුනේ. ඉතින් ඒ නිසා තමයි අර 60000ක් විතර තරුණයෝ ජීවිතෙන් වන්දි ගෙව්වා. ඔව් 60000ක් විතර ජීවිතෙන් වන්දි ගෙව්වා. ඒ කියන්නේ 88 80 දශකයේ 88 89 ඊළඟට 10000කට වැඩි පිරිසක් 70 දශකයේ 71 වන්දි ගෙව්වා ජීවිතවලින්. මේ මහ පොළව ලෙයින් තෙත් කළා. හැබැයි විදුහල්පතිතුමනි මම කිව්වර කමන්නේ විදුහල්පතිතුමා කියලා මොකද විශ්‍රාමික තමයි. නමුත් වර්තමාන වෙනකොට මොකද ඔබතුමා මෙන්න මේ නිදහස් අධ්‍යාපනය සහ අධ්‍යාපනයේ පරිවර්තනීය වෙනසක් ඇති කරන්න කාලාන්තරයක් තිස්සේ කියන්නේ විදුහල්පතිවරයෙක් වශයෙන් ගුරුවරයෙක් වශයෙන් මැදිහත් වුණායි කියලා අපි පෞද්ගලිකව මාධ්‍ය ශාස්ත්‍රයේ දන්නවා. එතකොට දැන් මේ වෙනකොට ඒ කියන්නේ 2024 සැප්තැම්බර් මාසේ 21 වෙනිදා අපේ රටේ නවවන විධායක ජනාධිපතිවරයා වශයෙන් අන්ද කුමාර දිසානායක මහත්මාව අපේ රටේ ජනතාව තෝරගත්තා. ඒ වර්ෂයේම නොවැම්බර් මාසේ 14 වෙනිදා තේදුරු තුඩුවේ ඉඳලා දෙවුන්දර තුඩුව දක්වා සිංහල දමිළ මුස්ලිම් මැලේ බර්ග ජනතාව ජාතික ජන බලවේගයට අති බහුතරයක් කියන්නේ ඔවුන්ගේ පරමාධිපත්‍ය බලය උපයෝග කරගෙන කතරේ පාවිච්චි කළා මාලිමාවේ മന്ത്രിවරු 159කින් පාර්ලිමේන්තුව පිරෙව්වා. හැබැයි ඒ ඔක්කොම කරේ කිසිම කෙනෙක් පුද්ගලිකව යමක් ලබා ගැනීම සඳහා නොවේ. මෙන්න මේ පරිවර්තනීය පාලනයක් ඇති කිරීම සඳහා. දැන් ඔබ මොකද කියන්නේ අධ්‍යාපනයේ පරිවර්තනීය පාලනයක් සිද්ධ වෙලා තියෙනවද? දැන් මෙහෙමනේ වැඩේ. දැන් ඔක්කොගේම සිතුම් පැතුම් අනුව අලුත් රජයක් අපි ආණ්ඩුවක් පත් කරගත්තා. මේ රටේ බහුතර ජනතාව. දැන් මේකේ තියෙන අභියෝගය තමයි මේක ඒ දුන්න පොරොන්දු ටිකයි. හරි ඒ වගේම අති බහුතර ජනතාවගේ සිතුම් පැතුම් ටිකයි ඉස්සරහට ගෙනියන්න පුළුවන් විදිහට වැඩපිළිවෙලක් අපි සකස් කරගෙන ඉදිරියට යන්න ඕනේ. හැබැයි මේ වෙනකොට යම් යම් ඉතාමත්ම සාධනීය තත්ත්වයන් ආණ්ඩුව විසින් අරන් තියෙනවා. අපි ඒ පිළිබඳව ආණ්ඩුවට ස්තුතිවන්ත වෙනවා. නමුත් තවම පරිපාලනයේ විශේෂයෙන්ම මේ රාජ්‍ය නිලධාරී පරිපාලන තත්ත්වය සම්පූර්ණ වෙනස් වෙලා නැහැ. ඉතින් ඒ නිසා ඔවුන්ගෙන් ප්‍රතිලාභ ලබන එහෙම නැත්නම් ඔවුන්ගෙන් සහන ලබන ජනතාව යම් යම් අවස්ථාවල අපහසුතාවයන් වලට පත් වෙලා තියෙනවා. ඒ නිසා රජය දැන් දැඩි ලෙස මේ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ කියන්නේ මට මේ පැහැදිලි නෑ. දැන් ඔබ කියන්නේ අධ්‍යාපන පරිපාලනයට සම්බන්ධ නිලධාරීන් තාම පරණ කරන විදිහටම කරගෙන යනවා කියලාද කියන්නේ? නෑ පරණ කරන ක්‍රමයටම කියන්නේ ඔවුන් යම් ආකාරයක ඒ තමන්ගේ තියෙන කාර්යක්ෂමතාවය
කොහොමත් අපේ රාජ්‍ය සේවයේ බොහෝ දෙනෙක්ගේ කාර්යක්ෂමතාවය අඩු මට්ටමක තිබුණේ. ඔය ඕනම ආයතනයක ඉන්න වැඩකාරයෝ ඉන්නවා 10ක් 15ක්. ඔවුන් තමයි ඒ ආයතන සම්පූර්ණ දුවන්නේ. ඉතින් අද මේ වෙනකොට නිකන් පොඩි නිද්‍රාශීලී ගතියකට වගේ පත් වෙලා තිබෙනවා. ඒක මොන හේතුවක්ද මම දන්නේ නැහැ. ඉතින් ඒක හරි බලානකයි. දැන් ඒ ඔබතුමා කියනවා නිද්‍රාශීලී භාවයක් තියෙනවා. ඒ කියන්නේ නිද්‍රාශීලී භාවය තියෙන්නේ ආණ්ඩුව මේ පිළිබඳව වගකිය යුතු දේශපාලන අධිකාරිය මේ පිළිබඳව සෙවීමක් බැලීමක් කරන්නේ නැහැ කියලා. නෑ මෙහෙමයි යම් ප්‍රතිපත්තිමේ තීරණ අරන් තියෙනවා. ඉතා හොඳ ප්‍රතිපත්තිමේ තීරණ අරන් තියෙනවා. විශේෂයෙන්ම අධ්‍යාපන ශාස්ත්‍රය ගත්තාම දේශපාලන අධිකාරිය දැන් පාසල් ගත්තාම පාසල් වලට ඉස්සර වගේ ඇවිල්ලා කඩා පැනලා විදුහල්පතිවරු බය කරලා ළමයි ඇතුළත් කරන ලේඛන ගෙනල්ලා මේවා ඇතුල් කරන්න කියලා එහෙම සංස්කෘතියක් තිබ්බා. අද නම් ඒක නෑ. ඒක ඉතා සාධනීය ලක්ෂණයක්. හැබැයි ජනතාව විසින් අපි පාර්ලිමේන්තු නියෝජිතව විදියට පත් කරගත්තට පස්සේ ඔවුන්ට යම්කිසි වගකීමක් තියෙනවා. ඇත්තටම මේ ආයතන වලට ඉතාමත්ම ගෞරවනීය විදියට සම්බන්ධ වෙලා ඒවේ අඩුපාඩු හොයලා වැඩක් වෙන්නේ නැත්නම් මොකද්ද එතන තියෙන ප්‍රශ්න ගැන හොයලා යම් විකල්ප ක්‍රම ඇති කර ගැනීමේ ලොකු වගකීමක් තියෙනවා ආණ්ඩුවේ නැති එමෙතුරුන්ට සහ පාර්ලිමේන්තු മന്ത്രിවරුන්ට. ඉතින් ඒක පිළිබඳව වැඩියෙන් උනන්දු වුණ තරමට මේ රටේ ඉදිරි අනාගතය මං හිතන්නේ සුබයි කියන දේ තමයි මගේ අදහස. මෙහෙමයි දැන් ඔබතුමා කියන එකෙන් පැහැදිලි වෙන්නේ ඒ කියන්නේ ඔහේ නිලධාරීන්ට ඕන විදිහට මේක අධ්‍යාපන පරිපාලනය කරගෙන යන්න ඉඩ දීලා දේශපාලන අධිකාරිය පැත්තකටලා බලන් ඉන්නවා කියලාද? දේශපාලන අධිකාරිය සමහර වෙලාවලට මේ ඇතුලේ තියෙන දේවල් යම් ආකාරයෙන් හොයලා බලනවා ඇති. නමුත් මම හිතනවා තවම සක්‍රීය ලෙස මේ යම් ප්‍රශ්න වලට මැදිහත් වෙලා නැහැ. දැන් උදාහරණයක් ගත්තොත් මේ ළඟදී එක්තරා ස්වාමින් වහන්සේ නමගේ විශ්‍රාම යාමේ ලිපිය. හරි? දැන් ඒ අදාළ කලාප කාර්යාලයේ 4 වෙනි මාසේ 8 වෙනිදා තැපැල් කරලා තියෙනවා. දිනති ලිපිය. ඊට පස්සේ ඒ උන්වහන්සේ විශ්‍රාම යන්න තිබ්බේ 19 වෙනිදා. ඉතින් උන්වහන්සේ විශ්‍රාම ගියේ විශ්‍රාම ලිපිය නැතුව හොයලා බැලුවාම යම් තැනක ඒ ලිපිය හිර වෙලා තිබුණා සති දෙකක්. ඒක ඔබතුමා ඒකට මැදිහත් වුණා. ඉතින් ඒකනේ දැන් ඒක ලොකු ප්‍රශ්නයක්. දැන් මම ඇත්තටම මේ ප්‍රශ්නෙට මම මැදිහත් වෙලා මම ඒ අදාළ ආයතනයට ගියා දෙපාරක්. හරි දෙපාරක් ගිහිල්ලා සාකච්ඡා කරලා මම තව විද්‍යාපතිරුත් එක්ක ගියා. එයාගෙත් ලොකු ගැටලුවක් තිබ්බා. ගිහිල්ලා සාකච්ඡා කළාම හරි මේක අද මේ අහවලට දාලා මේක අදස්සම් කරනවා කිව්වා. ඊට සති දෙකකින් ගියාම හරිද වැඩේ වෙලා නැහැ. හරි වැඩේ වෙලා නැහැ. ඒ අදාළ අය වෙන කොහෙද මොකද්ද විදේශ සංචාරයකට ගිහිල්ලාලු. ඉතින් ඊට පස්සේ පත් කරලා ගියා කියන කොහොමද වැඩේ වෙලා තිබුණේ නෑනේ. හරිද මම 19ද කොහෙද ඒ යන දවසේ 18 හෝ 19 මම යන දවසේ වෙනකොටත් වැඩේ වෙලා තිබ්බේ නැහැ. මට හරි කේන්ති. ඊට පස්සේ දැන් මං කල්පනා කරුවා දැන් මේක කාටද අපි කියන්නේ මේ ප්‍රශ්නේ. හරිද මම රෑ ගත්තා මැසේජ් එකක් දැම්මා අපේ මහින්ද ජයසිංහ නියෝජ්‍ය ඇමතිතුමාට. ඒක පුදුමයි ඒ මහින්ද ජයසිංහ ඇමතිතුමාට මම මැසේජ් එක දැම්මට පස්සේ මම ඔන්න රෑ 8ට 8:00ට දාන්න ඇති 9ට විතර. රෑ 12:25ට මට මැසේජ් එකක් දාලා තිබ්බා. ඒ අදාළ නිලධාරියා මං හිතන්නේ ඒ කියපු කාරණාත් එක්ක මට මැසේජ් එකක් දාලා තිබ්බා. මම ඒ මැසේජ් එක මොකක්ද කියලා කියන්නේ. ඊට පස්සේ ආයේ මම රෑ පාන්දර 4 ගන්නට මං ආයේ අර ඇමතිතුමාට දැම්ම මැසේජ් එකක්. මෙන්න මේකයි කියලා මේ වැඩේ විතරයි අපිට වෙන්න ඕනේ. මේ දින 14ක් මේ ලිපිය කොහෙද තිබ්බේ කියලා හොයලා බලන්න ඕනේ කියන දේ නැවත මතක් කරුවා. ඊට පස්සේ පහවදා උදේ 10:31ට විතර මට ඇමතිතුමා මැසේජ් එකක් සහ වොයිස් නොට් එකක් දාලා තිබ්බා විදුහල්පතිතුමාට හාමුදුරුවන්ගේ එක අස්සම් කරලා තියෙන්නේ කියලා. එතකොට දැන් ඔබතුමා කියන්නේ මේ රාජ්‍ය නිලධාරීන්ගේ පැත්තෙන් වෙන්න ඕන වැඩේ ඔබතුමා දේශපාලන අධිකාරිය නියෝජ්‍ය ඇමතිවරයෙකුට කතා කරනකම්ම ඒ රාජ්‍ය නිලධාරී කොහෙද හිටියේ? අන්න ඒක තමයි තියෙන ප්‍රශ්නේ. විවිධ දේවල් කියන්න පුළුවන් ඇඟ බේර ගන්න. ඔවුන්ට ප්‍රශ්න තියෙනවා ඔවුන්ගේ පැත්තෙනුත්. හරිද මේ මැනේජ්මන්ට් එක හරියට යන්නේ නැති එකයි මේ තියෙන ප්‍රශ්නේ. දැන් සමහර කලාප කාර්යාලවල තියෙනවා එතන පාලනාංශයේ අධ්‍යක්ෂකවරයාගේ ඔළුව උඩින් ගිහිල්ලා ෆයිල් ටික අස්සම් කරන්න. ඔහුට වෙන කිසිම දෙයක් කරන්න වෙලාවක් නැහැ. ෆයිල්ම අස්සම් කරනවා. මොකද ගුරුවරුන්ගේ පර්සනල් ෆයිල් වලින් එන වැටුප් වරද්දකද උසස් වීමද සියලුම දේවල්
ඒ පාලනාංශයෙන් කෙරෙන්නේ කලාප කාර්යාලයක. එතකොට ඒ පාලනාංශයේ ඒ සියලුම ෆයිල් යනවා අර පරිපාලන අධ්‍යක්ෂකට පාලන අධ්‍යක්ෂකට යනවා. ඔහුගේ මේස උඩ ඔහුගේ ඔළුවට උඩින් පේනවා අර ෆයිල් ටික. ඉතින් ඔහු මොකද කරන්නේ හැමදාම අස්සම් කර ඉන්නවා. ඔහුට වෙන වැඩක් නැහැ. ඉතින් මෙන්න මේවා පිළිබඳ ඉතින් මේක ප්‍රමාදයක් වෙනවා. මේ කටයුතු ප්‍රමාදයක් වෙනවා. ඒ වගේම පර්සනල් ෆයිල් එකේ ඒ නිලධාරි මහත්මියක් ගත්තොත් හරි මහත්ෙක් කරි ගත්තත් ඔවුන්ට අසාමාන්‍ය විදිහට වගකීම් පැවරලා තියෙනවා. විශාල ප්‍රමාණයක් ඔවුන්ට කාර්යභාරයක් පැවරලා තියෙනවා. ඉතින් ඇත්තටම ඒක ඒ කරන්න අමාරුයි. ඒක කරන්න අමාරුයි. ඒ නිසා ඒවා පුළුල් කරන්න ඕනේ. නිලධාරීන් වැඩි සංඛ්‍යාවක් බඳවගෙන අදාළ තැන් වලට. සමහර තැන් වල නම් කකුල් දෙක මේසුරු තියාගෙන ඉන්නවා උඟ දෙනෙක්. සමහර ආයතනවල. නමුත් සමහර තැන් වල තියෙන ඉන්නවා හරිම අමාරුයි ඒ කාර්ය කරගෙන යන්න නිලධාරීන්ට. ඉතින් ඔවුන්ට දොස් කියලා අපිට වැඩකුත් නැහැ. ඒ නිසා මේ මැනේජ්මන්ට් එක වෙනස් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ දැන් මේ අධ්‍යාපන පරිපාලන ඒ කියන්නේ දැන් අධ්‍යාපනයේ පරිවර්තනීය වෙනසක් ඇති කරන්න ජනාධිපතිවරයාත් අග්‍රාමාත්‍යවරයාත් අනෙකුත් දේශපාලන අධිකාරියත් උත්සාහ ගත්තට ඔබතුමාගේ අදහස් දැක්වීමේදී යම්කිසි ප්‍රමාණයකට නිලධාරීන්ගෙන් මේක බලාපොරොත්තු වෙන ඉලක්කවලට යන්නේ නැහැ කියන එකනේ ඔය කියන්නේ. ඔව් පැහැදිලිවම ඒ තත්ත්වයක් තියෙනවා. ඒකට ඇත්තටම අපේ දේශපාලන අධිකාරිය දැන් මේ ජනතාව පත් කරගත්ත ආණ්ඩුවන්නේ තියෙන්නේ. ජනතාව පත් කරගත්ත පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඉන්නේ. ඊට පස්සේ එතනින් ආපු අමාත්‍යවරු ඉන්නේ. එතකොට ඔවුන් ඇවිල්ලා මේ ඇත්ත එක්ක සහසම්බන්ධ වෙන්න ඕනේ. අපි ඕන්ට වැඩි රාජ්‍ය ආයතන වලට බාධා කරන්නේ නැහැ. එයාලට ස්වාධීනව කටයුතු කරන්න ඉඩ දෙනවා. මේක හැමදාම කී හිටියොත් නමුත් අභ්‍යන්තරේ එතන ඒ වැඩේ වෙන්නේ නැහැ බොහෝ වෙලාවට. ප්‍රශ්න දහස් ගණන් දැන් ගොඩ ගැහිලා තියෙනවා. ඉතින් ඒ නිසා වහාම මේ බොහොම ගෞරවනීය විදිහට හැබැයි සම්බන්ධ වෙන්න ඕනේ. ඔව් එතකොට දැන් මෙහෙම එකක් තියෙනවනේ මම අහනවා ප්‍රශ්නයක් කාල වේලා ඉක්මන නිසා. දැන් මට මතකයි එක අවස්ථාවක ඔබතුමා සීදුව දරිසමර විද්‍යාලයේ ඉන්න කාලේදී ඔබතුමාට දේශපාලන පරිගණනයක් වුණා. මට මතකයි ඇරියට මාරු වීමක්ද කොහෙද දුන්න දේශපාලන මාරු වීම. එතකොට නිට්ටඹ සංඝබෝධි මධ්‍ය මහා විද්‍යාලයේ ජාතික පාසලේ විශ්‍රාමයන් පෙර ඒක අරක් ගන්න අරන් හිටපු කාලාන්තරයක් තිස්සේ අරක් අරන් හිටපු දේශපාලකයෝ නින්දිත විදියට මැදිහත් වීමක් කළා ඔබතුමාට. ඔබතුමා බැරි අපහසුතාවයකට පත් කරා. වර්තමාන දේශපාලන අධිකාරියයි එදා දේශපාලන අධිකාරියයි අතර තියෙන වෙනස මොකද්ද? ඇත්තටම ඒක නම් මාර වෙනසක්. මම මේ සීදුව දවිසමර විද්‍යාලයේ ඉන්නකොට මේ දේශපාලන මහා රැස්වීමක් ඒක දේශපාලන රැස්වීමක් ඇත්තටම මේ රජයේ බදු මුදල් වලින් පොට්ටික අරන් ඒ එක්සයිස් පොට්ටික අරන් අර ඒ සීදුව ඒ නගර සභාවේ සියලුම පාසල් වලට ඉස්කෝලේට ගෙනලා ඉස්කෝලේ ලොකු හට් එකක් ගහලා ඒක බෙදනවා. හරිද? ඉතින් ඒක බෙදන වෙලාව ඒක බෙදාගෙන ගියා නම් ඒක තමන්නේ කියමුකෝ. ඊට සමහර දේශපාලඥයෝ ඉස්කෝලේ ප්‍රින්සිපල්ටත් බයිනවා ළමයි ගන්න නැහැ කියලා ඉස්කෝලේටත් බයිනවා. ඉතින් ඒකට මම කතා කරන්න ගිහලා මහා කලබෑනියක් වුණා. මොකද මේ ඒ කලබෑනියගේ ප්‍රතිඵලය තමයි මම වහාම ක්‍රියාත්මක වන පරිදි මාරු කිරිල්ල. හැබැයි දැන් නම් ඒක නෑ. ඇත්තටම කොහෙවත් ඒක මම ඇහුවත් නෑ මේ දේශපාලඥයෝ මේ විදුහල්පතිවරු එක්ක රණ්ඩු වෙලා විදුහල්පතිවරු මාරු කලන්න. ඒ සංස්කෘතිය නම් දැන් නෑ. ඒකට ඇත්තටම හිසනම ආචාර කරනවා. ඒතකොට නිට්ටම සංඝබෝධිය ගත්ත කොහොමද? මේ සංඝබෝධිය කියන්නේ දේශපාලන ගුවාවක් නේ. මේ මම ලිව්වා මම මේ සේවයේ ඉන්නකොට අන්තිම කාලේ හිටියා මම තමයි ප්‍රින්සිපල් ලකී කියලා අවුරුදු 26ක විදුහල්පති සේවයේ අත්දැකීම් කියලා පොතක්. මේ පොතේ මෙන්න මේ පිටුවේ මම දාලා තියෙනවා මේ පත්තර සිරස්තලයක් ලංකාදීපේ. මේක හරිය ලස්සනයි මේක පුදුමයි ඈ. දේශපාලන ඇඟිලි ගැසීම් නිසා මේක පේනවත් දන්නේ වැඩ කරන්න බෑ. දේශපාලන ඇඟිලි ගැසීම් නිසා වැඩ කරන්න බෑ. නිට්ටඹු සංඝබෝධි විදුහල්පති ස්ථාන මාරුවක් ඉල්ලයි. මං හිතන්නේ මේන් එදා තිබ්බ පාලන තන්ත්‍රය මේ දිනපතා ප්‍රසිද්ධ ලංකාදීප පුවත්පතේ ගිය මේ ලිපිය. ඔව් එතකොට විදුහල්පතිතුමා දැන් ඒ දේශපාලන අධිකාරියෙන් අධ්‍යාපනයට විතරක් නෙමෙයි අනිකුත් ශ්‍රේෂ්ඨ වලට කිසිම බලපෑමක් නැහැ. ඔවුන්ට ස්වාධීනව රාජකාරී කරන්න ඉඩකඩ ලැබිලා තියෙනවා. එතකොට දැන් ඔබතුමා කියනවා නමුත් එහෙම ස්වාධීනවම ඉන්න ගියොත් මෙන්න මේ ජනතාව බලාපොරොත්තු වෙන ජනතාවගේ
සිතුම් පැතුම් ඉටුවීමේ කාර්යයට බාධා වෙනවා. මේ නොබලම හිටියොත්. ඒ නිසා ගෞරවාන්විත විදියට, ඒ කියන්නේ බලහත්කාරයෙන් නෙමෙයි ගෞරවාන්විත විදියට රාජ්‍ය සේවයට මැදිහත් වෙලා මේවා විසඳන්න ඕන කියලා කියන්නේ. ඔව්. ඒකම අවසාන වශයෙන් අහනවා ඔබතුමා අධ්‍යාපන ශාස්ත්‍රය තුළ විශාල කාලයක් මිඩංගු කරලා රුපියල් සතවලට නෙවෙයි, ඒ කියන්නේ දුවදරුවන්ගේ අධ්‍යාපන වෙනුවෙන් අධ්‍යාපනයේ සංවර්ධනය වෙනවයි කියන්නේ රටක සංවර්ධනය. එතකොට වර්තමාන ආණ්ඩුව ඔබතුමා කියන විදිහටම රටේ සංවර්ධනයක් පරිවර්තනීය පාලනයක් ගෙනියන්න උත්සාහ ගන්නවා. එහෙමනම් වගකිය යුතු අධ්‍යාපනඥයෙක් හැටියට මොකද්ද ඔබතුමා අවසානයේ මේ ආණ්ඩුවටත් මේ දේශපාලන අධිකාරියටත් මේ ජනාධිපතිවරයාටත් අගමැතිවරියටත් යෝජනා කරන්න? ඇත්තටම ඉතා හොඳ ප්‍රශ්නයක් ඒක. මේ කවුරක්වත් ඒක කෙලේ නැහැ. අපි මේ රජෙන්වත් ඒක බලාපොරොත්තු වෙනවා. මන්ද මේ නිලධාරී සිස්ටම් එක හැදිලා තියෙන්නේ යම් යම් ස්ථානවලට කේන්ද්‍ර කරගෙන. දැන් උදාහරණයක් විදිහට ලංකාවේ තියෙන එකම එක ආයතනයයි අධ්‍යාපන අමාත්‍යාංශය. මුළු ජාතික පාසල් 400කට ආසන්න ප්‍රමාණයක් පාලනය වෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන්. හරිද? එතකොට යාපනයේ කංසසඳුරේ ජාතික පාසලක ඉන්න කෙනෙක් කොළඹ එන්න ඕනේ. අර පැත්තෙන් හම්බන්තොට කතරගම කෙනෙක් කොළඹ එන්න ඕනේ. මේ පැත්තෙන් මඩගලපුව කෙනෙක් කොළඹ එන්න ඕනේ. ඔවුන්ට දවස් දෙක තුනක් යනවා කොළඹ ඇවිල්ලා ඉවරලා ඒ වැඩ කටයුතු ටික කරගෙන යන්න. මේක විමද්දගත වෙන්න ඕනේ. මේක විමද්දගත වෙන්න ඕනේ. අඩුම වශයෙන් පලාතකටවත් ඒ අයගේ ඒ ප්‍රශ්න ටික මේව කරගන්න බලය විමද්දගත කරන්න පුළුවන්. මේවා අමාරු වැඩ නෙමෙයි. ඊළඟට මේ කලාප කාර්යාල වල තියෙන බලතල වැඩි කරන්න ඕනේ. හරිද? මොකද කලාප කාර්යාලයක් කියන්නේ යම්කිසි දුරක ප්‍රමාණයක තියෙන මේ එකක්. එතකොට ඒ අයට තියෙන ඒ ගැටලු ටික විසඳ ගන්න කලාප කාර්යාලයේ තියෙන ඒ නිලධාරීන්ට තියෙන බලතල වැඩි කරන්න ඕනේ. මේ පොඩි දේවල් පවා හරිද? ඉස්කෝලේ විදුහල්පති නිර්දේශ කරනවා. ඊට පස්සේ ඔක්කොම ෆයිල් ටික බලලා එතන කලාප කාර්යාලයේ ඒ අයගේ පර්සනල් ෆයිල් තියෙන්නේ. එතන තමයි හදවත. එතකොට එතන ඒක නිර්දේශ කරලා ඒ යවනවා කියන්නේ සම්පූර්ණ ඒ අය වගකීම අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි කියමුකෝ ඊට පස්සේ යනවා බොහෝ වෙලාවට දැන් බස්නාහිර ගත්තොත් බස්නාහිර පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවට යනවා. ඉතින් එතනත් ඔය පොඩ්ඩක් එහා මෙහා කළා ඒ කලාප කාර්යාලයේ නිර්දේශ කරලා තියෙනවානේ. ඒක යවනවා නිර්දේශ කරලා ඉසුරු පායට සමහර අය. එතකොට ඉසුරු පාය මොකද කරන්නේ? ඉතින් ලිපිය ගහලා යවනවා. බලන්න මාස කීයක් යනවද කියලා. ඇයි ඔය බලතල දෙයිද කලාප කාර්යාලයට පවරන්න? ඉතින් කලාප කාර්යාලය නිකම් පවරලා බෑ. හරිද? ඒක ඒ අයගේ කාර්යර එක ටිකක් පුහුණු කරන්න ඕනේ. හරිද? එහෙම නැත්නම් අඩු ගානේ දිස්ත්‍රික් එකට හරිද එක මධ්‍යස්ථානයක්වත් තියෙන්න ඕනේ. අර කලාප කාර්යාලයෙන් එන ඒ ලිපි හරි මොනාරි දේවල් ඒ අස්සම් කරලා ඉතා ඉක්මනින් ඒ අදාළ ගුරුවරුන්ට විද්‍යාල්පතිවරුන්ට දරුවන්ගේ ප්‍රශ්නක් තියෙනවනේ. ඒවා යන විදිහට ක්‍රමවේදයක් සකස් කරන්න ඕනේ. දිස්ත්‍රික්ක 25යි තියෙන්නේ. උන්නම් අතිරේක ලේකම්වරු 25ක් පත් කළා නම් හරි දිස්ත්‍රික්ක 25ට. හරිද? ඔය ඉසුරු පායේ මේ 60 මේ ප්‍රමාණයක් නිලධාරීන් ඉන්න ඕනේ. උන් සම්පූර්ණම දිස්ත්‍රික්ක මට්ටමින් අනුයුක්ත කරන්න ඕනේ. අනුයුක්ත කරලා ඉවර වෙලා හරිද මේ ගුරුවරුන්ගේ විද්‍යාල්පතිවරුන්ගේ සිසුන්ගේ ප්‍රශ්න ඉතා කඩිනමින් විසඳන්න පුළුවන් විදියට වැඩ පිළිවෙලක් සකස් කර ගන්න ඕනේ. මං හිතන්නේ මේ ආණ්ඩුව ඔය වැඩේ කළොත් මේ ආණ්ඩුවයි ලේසියෙන් වටන්න හම්බෙන්නේ නැහැ. ඒක හරි අවසానයි. දැන් ඔබතුමාම කිව්වා මේ ආණ්ඩුව වටන්න බෑ, ජනතාව වටන්න දෙන්නෙත් නැහැ. ඒක හරි. එහෙමනම් අපි ඔබතුමාට දීර්ඝායුෂ පතනවා. ඒ වගේම ඔබතුමා විශ්‍රාම ගිහිල්ලත් අධ්‍යාපන ශාස්ත්‍රයේ සංවර්ධනය වෙනුවෙන් ඕන වෙලාවක දායක වෙන්න සූදානම්. ඔව් අපි සූදානම්. මොකද දැන් ඇත්තටම දැන් ඔය දැන් වැඩි වෙලා තියෙන්නේ සමහර මන් දන්නේ මැතිවරණතුරු ළඟිනුත් ඉන්නේ මේ සබ්ජෙක්ට් එක ගැන දන්න අයද කියලා අපිට සැකයක් තියෙනවා. දැන් අපි එම කොතන හරි ඉන්නවනේ. දැන් අපි දන්නේ අධ්‍යාපන ශාස්ත්‍රයනේ. අපි කොතන හරි ඒ අදාළ තැනක ඉන්නවා නම් අපි කියනවා දැන් අපි කියමුකෝ හරිනේ මැඩම් කියලා. අපි කියනවා මැඩම් මේක පරක්කුයි හොඳටම. මේක අපි ඉක්මන් කරන්න ඕනේ. ඉතින් අපි ඒක කියනවා. දැන් හොඳම උදාහරණයක් තමයි ඔබ පුදුම හිතේ. හරිද? ලංකාවේ ජාතික පාසල් 47ක විදුහල්පතිවරු පත් කරන්න අධ්‍යාපන අමාත්‍යාංශය ඉල්ලුම් පත්‍ර කැඳවලා මාස 6ක් ගියා. මාස 6ක් යනකොටත් ඒ ජාතික පාසල් 47ේම පත් කරගන්න බැරුව ගියා. එහෙන් මෙහෙන් ඉන්ටර්වයුව කරනවා අර රාජ්‍ය සේවා කොමිෂන් සභාවට යනවා ඕමම හිටියා. බැරිම තැන
මට විවිධ පාර්ශවවලින් මගෙන් ඉල්ලීම් කළා ඔයාවත් කතා කරන්නකෝ මේවා මේ විත්තිය සමිතියත් හරියට කතා කරන්නේ අරවම කියලා. ඊට පස්සේ මම ওই විජිත හේරත් ඇමතුමාට පණිවිඩයක් ඇරියා. හරිද? ඊට පස්සේ මහින්ද ජයසිංහ ඇමතුමාට කිව්වා මොකද එතුමා වෘත්තීය සමිතිය වල කරපු මිනිස්සේ. හැබැයි එදාම රෑද කොහෙද මට වොයිස් මේකක් කියලා තිබ්බා. හරිද? අදාලා එක කතා කරුවා තව සතියක් එකමාරක් යනකොට මේ වැඩේ කරනවා කියලා. ඇත්තටම කරුණා මේ වැඩේ. ඉතින් අපි මේ මැදිහත් උනේ. ඉතින් මේක මන් දන්නේ මේවා මේ සද්දෙනකොට ඉන්නේ එකේ තේරුමක් තියනවාද කියලා ලොකු අභ්‍යන්තර ගැටලුවක් වෙයි අනාගතේ. හරි. ඒක අනිවාර්යයෙන්ම එහෙම වෙයි. ඒ කියන්නේ මේ මැදිහත් වීම සිදු කරයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කාල වේලාව ඉක්ම ගියා. ඒකට ඔබතුමා විශාල කාර්යභාරයක් කරලා අවුරුදු 26කට පස්සේ විශ්‍රාම ගිහිල්ලා අද මේ නිදහසේ හිටියත් තාමත් අධ්‍යාපනය වෙනුවෙන් දුවදරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් ගුරුවරුන් වෙනුවෙන් විදුහල්පතිවරුන් වෙනුවෙන් කරන්නා වූ මේ අපි ගොඩාක්ම ස්තුති කරමින් අපේ වාරණානන්ද ජයකොඩි කියන YouTube channel එක subscribe කරලා bell button එක click කරලා අපිට සහයෝගය ලබා දෙන්න මෙන් ඉල්ලා සිටිමින් අපි తాවකාලිකව සමුගන්නවා. නැවත හමු වෙනතුරු ස්තුතියි. ආයුබෝවන්.